හායි ළමයි, කොහොමද ඔයාලට? කලින් වීඩියෝ එකේ කිව්වා වගේම අද අපි බලමු වීඩියෝ එකකට AI voice දාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාන්න, මේ වගේ වීඩියෝ දිගටම බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඊට පස්සේ මුලින්ම Google එකට ගිහින් සර්ච් කරන්න OpenAI FM කියලා. ඊට පස්සේ උඩම සයිට් එකට යන්න, ඒකෙන් තමයි අපි AI voice හදාගන්නේ. ඔන්න අපි තැනට ආවා. දැන් හිමින් පහළට ඇවිත් ස්ක්‍රිප්ට් කියලා තියෙන තැන තියෙන ස්ක්‍රිප්ට් එක ඩිලීට් කරලා දාලා ඔයාට ඕනි ස්ක්‍රිප්ට් එක ටයිප් කරගන්න. මාත් දැන් මෙහෙම ඩිලීට් කරගන්නවා. ඔයාලා මේ වගේ ටයිප් කරගන්න. මං කරන දිහා බලාගෙන සිංහලෙන් ටයිප් කරගන්න. ඔයාලා ඔයාලට ඕනි විදිහට ටයිප් කරගන්න. මං මේ දැන් ඔයාලට පෙන්වන්න ඕනි නිසයි මෙහෙම ටයිප් කරගන්නේ. දැන් හිමිහිට උඩට ගිහින් වොයිස් එකයි වයිබ්ස් එකයි ඔයාලට කැමති විදිහට චේන්ජ් කරගෙන බලන්න. චේන්ජ් කරගත්තට පස්සේ පහළට ඇවිත් ප්ලේ බටන් එක ක්ලික් කරන්න. හායි ළමයි, කොහොමද ඔයාලට? ඔන්න අපිට ඕනි විදිහට වොයිස් එක හැදුනා. අපි ඕනි නම් තව පාරක් try කරලා බලමු. මතක තියාගන්න ළමයි, හරියටම ටයිප් කරන්න. බලමු මේ පාර වොයිස් එක වෙනස් කරලා. මොකද ඔයාලා වොයිස් වෙනස් කරලා බලන්න ගැලපෙන වොයිස් තියේද කියලා. බලමු තව පාරක් වෙනස් කරලා. මොකද කරන්නේ ළමයි? ඊට පස්සේ ගැලපෙන වොයිස් එක තෝරලා පහළට ඇවිත් අලු පාට ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට තව මොනා හරි දැනගන්න තියෙ නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ දේවල් දැනගන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක ඉන්න. අමතක නොකර ලයික් එකකුත් දාලා යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. එහෙනම් ළමයි තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් සෙට් වෙමු.